Hello everyone. අද මම ඔයාට කියලා දෙන්නේ do you like සහ would you like අතර වෙනස. ඉතින් සමන් යාපා YouTube channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න ඔයාට මෙන්න මේ වාගේ දේවල් ඊටාම හොඳින් ඉගෙන ගන්න හැකියාව තියෙනවා. Do you like to have tea? මෙන්න මේ වාගේ ප්‍රශ්නයක් ඇහුවොත් ඒ අහන්නේ සාමාන්‍යයෙන් ඔයා තේ වලට කැමතිද කියන අදහසයි do you like කියලා ඔයා ප්‍රශ්නේ පටන් ගත්තොත් තේරුම වෙන්නේ. නමුත් ඔය ප්‍රශ්නේම අපි අහනවා would you like to have tea? ඔයා තේ බොන්න කැමතිද? Would you like to have a cup of tea? අන්න ඒ විදිහට would you භාවිතයෙන් ඇහුවොත් මේ අහන්නේ ඔයාට තේ එකක් දෙන්නද? මම දැන් ඔයාට තේ එකක් දෙන්න හදන්නේ. ඔයා ඒක තේ එක බොන්න කැමතිද කියන අදහසයි කියන්නේ. When we are going to offer something to someone, we usually use would you like. Now look at this. What do you like to have? ඔයා මොනවද බොන්න කැමති? තේද කෝපිද? හැබැයි අපි මේක මේ විදිහට ඇහුවොත් what would you like to have? Tea or coffee? ඔයා මොනවද බොන්න කැමති? තේද කෝපිද? මම දැන් මේ දෙකෙන් එකක් දෙන්න හදන්නේ, පිළියෙල කරන්න හදන්නේ, සූදානම් කරන්න හදන්නේ. එහෙම නැත්නම් දැනට කෝපි තේ දෙකම ගෙනල්ලා තියෙනවා පිරිසක් ඉන්න නිසා කෙනෙක් ගාවට ගිහිල්ලා අහනවා ඔයා කැමති තේ බොන්නද? කෝපි බොන්නේද? ඒ කියන්නේ දැන් දෙන්නයි හදන්නේ. එහෙමනම් ඔයාට පුළුවන් ජීවිතේම වෙනස් කරන මේ පාඨමාලාවට එන්න. කම්මැලි නොවි පුහුණු වෙන්න. මම කියන විදිහට වැඩ කරන්න. අනිවාර්යයෙන්ම ඔයාට අති විශිෂ්ට ප්‍රතිඵලයක් ලැබෙනවාමයි.